ස්විච් මෝඩ් පවර් සප්ලයි එකක් පාවිච්චි කරලත් ඔයගොල්ලන්ට මේකට වෝල්ටේජ් එක දෙන්න පුළුවන්. ස්පීකර් දාන සහ රින වයර් මේ විදිහට සම්බන්ධ කරගන්න. අයිබෝවන් මගේ යාළු සීල දෙනාටම අද වීඩියෝ එක මම ඔයගොල්ලන්ට අරන් ඉන්නේ මෙන්න මේ සුපිරිම ඇම්ප්ලිෆයර් මොඩියුල් එක ගැන. ඉතින් මේක මම මිලදී ගත්තේ දරස් එකෙන්. ඒ වගේම ඔයගොල්ලන්ට මේක Aliexpress එකෙන් මිලදී ගන්න තියෙනවා. මම මේ සියලුම ලින්ක් ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා. එතනින් ඔයගොල්ලන්ට මිල ගණන් සහ ගෙදරටම ගෙන්නා ගැනීම හැකියාව තියෙනවා. මම මේ වගේ වීඩියෝ මීට කලිමුත් කරලා තිනවා. ඉතින් මේකත් ඒ වගේම ඇම්ප්ලිෆයර් එකක්. මේක වෝල්ට් 100ක අවුට්පුට් පවර් එකක් තියෙන වෝල්ට් 12 ඉඳන් වෝල්ට් 26 වෙනකම් පවර් සප්ලයි දෙන්න පුළුවන් සුපිරිම ඇම්ප්ලිෆයර් එකක්. TPA3116d2 කියන IC එකෙන් එන මොනෝ ඇම්ප්ලිෆයර් එකක්. මම මේකේ ස්ටීරියෝ වර්ෂන් එක ගැන කලින් වීඩියෝ වල කරලා තිනවා. ඉතින් ඒ කලින් වීඩියෝ එක බලලා නැත්නම් ඕගොල්ලොන්ට මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දානවා. එතනින් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ ඇම්ප් එක ගත්තාම මේ බිල්ඩ් ක්වොලිටිය නම් වෙන ඇම්ප් වලට වඩා සුපිරියටම තියෙනවා. මේක ක්ලාස් D ඇම්ප්ලිෆයර් එකක්. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මුලින්ම තියෙනවා ඉන්පුට්. එන අපි ඔඩියෝ දෙන ඉන්පුට් පැත්ත තමයි මේ තියෙන්නේ. ඉන්පුට් දෙන සාධාරණ. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙතන වොලියුම් කියලා සඳහන් වෙන ප්‍රීසෙට් එකක් තියෙනවා. මෙතනින් ඕගොල්ලන්ට වොලියුම් එක අඩු වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම VCC කියලා සඳහන් වෙනවා. මෙතන වෝල්ට් 12 ඉඳන් 26 දක්වා ඕන වෝල්ටේජ් එකක් දෙන්න පුළුවන්. නමුත් මේකේ උපරිම ක්වොලිටි ගන්න නම් ඕගොල්ලෝ වෝල්ට් 24ක්වත් දෙන්න ඕනේ. ඒතකොට තමයි උපරිම සවුන්ඩ් එක දෙන්නේ. ඒ වගේම මෙතන අවුට්පුට් එක. මෙතන තමයි අපි ස්පීකර් එක සම්බන්ධ කරන්නේ. තව දෙයක් කියන්න ඕන මේ වොලියුම් කන්ට්‍රෝල් එක ඕගොල්ලන්ට එළියට ගන්න පුළුවන්. ඒක ඊටාම සරලයි. ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මේක මෙතනින් ගලවලා මේ වගේ වොලියුම් කන්ට්‍රෝල් එකක් හයි කරගන්න එක තමයි තියෙන්නේ. මම ඇම්ප් වලට වොලියුම් කන්ට්‍රෝල් හයි කරන විදිය ගැන වීඩියෝ එකක් කලින් කරලා තිනවා. ඉතින් ඒකෙන් ඔයගොල්ලන්ට ගිහිල්ලා බලා ගන්න පුළුවන් කොහොමද වොලියුම් කන්ට්‍රෝල් එකක් හයි කරන්න කියන එක ගැන. ඉතින් මේක ගලවන්න නැතුව කෙලින්ම මේ ඉන්පුට් පැත්තට දාලා වොලියුම් කන්ට්‍රෝල් එකක් ඔයගොල්ලන්ට අවශ්‍ය නම් හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වොලියුම් කන්ට්‍රෝල් එක ගලවලා මෙතන වයර් තුන එළියට ඇදලා මෙහෙම අපිට එළියමුත් වොලියුම් කන්ට්‍රෝල් එකක් හදා ගැනීම හැකියාව තියෙනවා. මම මේ ඩිස්ක්‍රිප්ෂන් එකෙත් ඒ වීඩියෝ ඔක්කොම දානවා. එතනින් ගිහිල්ලත් ඔයගොල්ලන්ට බලා ගැනීම හැකියාව තියෙනවා. දැන් අපි කතා කරමු පවර් සප්ලයි ගැන. මේ වගේ ස්විච් මෝඩ් පවර් සප්ලයි එකක් පාවිච්චි කරලත් ඔයගොල්ලන්ට මේකට වෝල්ටේජ් එක දෙන්න පුළුවන්. මේ මල් ළඟ නම් තියෙන වෝල්ට් 12 එකක්. ස්විච් මෝඩ් පවර් සප්ලයි එකක් පාවිච්චි කරන ඔයගොල්ලන්ට වෝල්ට් 24ක ඇම්පියර් 5කවත් පවර් සප්ලයි එකක් මේකට අවශ්‍ය වෙනවා. ට්‍රාන්ස්ෆෝමරයක් දාලත් මේක සම්බන්ධ කරගන්න පුළුවන්. මම මේ ට්‍රාන්ස්ෆෝමර් හදන විදිහත් වීඩියෝ එකක් කරලා තිනවා. මේ ට්‍රාන්ස්ෆෝමර් මම වෝල්ට් 18ට ඔතාගෙන තින්නේ. මොකද AC වෝල්ටේජ් එක DC වෙනකොට වෝල්ටේජ් එක වැඩි වෙලා එනවා. සාමාන්‍ය මේකේ අවුට්පුට් එක ගත්තාම වෝල්ට් 24ක් වගේ අවුට්පුට් එකක් එනවා මෙතෙන්න. ඉතින් අපිට වෝල්ට් 24ක 25ක අවුට් එකක් ගන්න අවශ්‍ය නම් වෝල්ට් 18ක ට්‍රාන්ස්ෆෝමරයක් අවශ්‍යයි. ඔයගොල්ලෝ කිසිම වෙලාවක වෝල්ට් 24ක් සඳහා වෝල්ට් 24ක ට්‍රාන්ස්ෆෝමරයක් මිලදී ගන්න එපා. එතකොට වෝල්ට් එක 32කට 33කට වගේ වැඩි වෙනවා. එහෙම වුණොත් මේකට දැම්මොත් මේක පිච්චිලා යනවා. මේ ට්‍රාන්ස්ෆෝමරේ මම හදාගත්ත එකක්. ඕගොල්ලන්ට අවශ්‍ය නම් මේ ට්‍රාන්ස්ෆෝමරේ හදපු හැටි වීඩියෝ එකක් මම ඉදිරියේදී YouTube එකට රිලීස් කරනවා. ඒක බලාගෙන මේ වගේම ට්‍රාන්ස්ෆෝමරයක් හදාගන්න පුළුවන්. ඉතින් මේක ප්‍රමාණවත් මේ ඇම්ප් එක සඳහා මේකත් ඇම්පියර් 5 ට්‍රාන්ස්ෆෝමරයක්. ඉතින් අද මම මේ ට්‍රාන්ස්ෆෝමරේ සහ මෙන්න මේ බැටරිය යන දෙකෙන්ම ඕගොල්ලන්ට මේක ටෙස්ට් කරලා පෙන්නනවා. ඉස්සරවම අපි බැටරියෙන් මේක චෙක් කරගෙන ඉමු. එහෙනම් අපි මේකේ ඔඩියෝ ඉන්පුට් ජැක් එක සම්බන්ධ කරගෙන ඉමු. ඉතින් මේ විදිහට මම ජැක් එකක් හදාගත්තා. මේක ගත්තාම මොනෝ නිසා left right කියන channel දෙකම එකට සම්බන්ධ කරගෙන තිනවා. එතකොට මේක තමයි ඍණාග්‍රේ. අපි එහෙනම් ඉස්සරම ඍණාග්‍රේ හයි කරගෙන ඉමු. මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න. ඔඩියෝ දාන ඉන්පුට් එක සම්බන්ධ කරන්න. හරි. දැන් ඔඩියෝ පැත්ත හරි. ඊළඟට අපි පවර් සප්ලයි සම්බන්ධ කරමු. ස්පීකර් දාන සහ ලිප් ස්පීකර් රින වයර් මේ විදිහට සම්බන්ධ කරගන්න. හරි. වෙන්න මෙහෙම සම්බන්ධ කරගත්තා. හරි. මේ විදිහට අපි වයර් කනෙක්ෂන් ඔක්කොම සම්බන්ධ කරගත්තා. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි ඇති කියලා. හරි යාළුවනේ මේ අද මම මේක කරන්න අඟල් 12 ලොකු ස්පීකරයක් යොදා ගන්නවා. එතකොට තමයි මේක උපරිම ක්වොලිටි බලන්න පුළුවන්. මේකේ වොට් ගන්න නම් සඳහන් වෙන්නේ නැහැ. කෙසේ වෙතත් මේක අඟල් 12
ෆුල් රේන්ජ් ස්පීකර් එකක් වූෆර් එකක් නෙමෙයි. අපි බලමු මේකේ ක්වොලිටි කොහොමද කියලා. අපි ඉස්සරෝම මේ බැටරියට දාලා බලමු මේකේ සවුන්ඩ් ක්වොලිටි කොහොමද කියලා. මම මේක මෙහෙම බැටරි උඩ තියනවා. ඊට පස්සේ අපි ධන සහ ඍණ වෝල්ටේජ් ලබා දෙලිමු. මෙහෙම අපිට වෝලියම් කන්ට්‍රෝල් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. එහෙම තියෙනවා. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලිව පේන්නේ නැති කියලා. අපි මේකේ සින්දුවක් දාලා බලමු. සමහර විට කොපිරයිට් වැඩිින්න ඉඩ තියෙනවා. මම NCS වීඩියෝ එකක් දාලා පෙන්නන්නේ ඔයගොල්ලන්ට. සුපිරිම බේස් සවුන්ඩ් ක්වොලිටි එකක් එනවා. වොලියම් එක වැඩි කරද්දි නොයිස් ගතියක් ඕගොල්ලන්ට ඇහෙනවා. මොකද ෆෝන් එකේ මයික් එකට එච්චර සවුන්ඩ් එකක් ඔරොත්තු දෙන්නේ නැති නිසා තමයි එහෙම වෙන්නේ. මම මේක වෝල්ට් 12ක් අවුට් එකක් දීලා තමයි චෙක් කරේ. ඉතින් මේකේ සුපිරිම ක්වොලිටි එකක් එනවා. අපි තව පොඩ්ඩකින් බලමු මේකේ වෝල්ට් 24ක් දුන්නාම කොහොමද සවුන්ඩ් එක කියලාත් අපි චෙක් කරලා බලමු. හරි යාළුවනේ, දැන් මම මේකට වෝල්ටේජ් සෙට් කරලා තින්නේ. දැන් මම මේ ට්‍රාන්ස්ෆෝමරෙන් දීලා තිනවා, මේ ට්‍රාන්ස්ෆෝමරෙන් රෙගියුලේට් කරලා දීලා තිනවා. අපි බලමු දැන් මේකේ වෝල්ට් 27ක් විතර අවුට් එකේ උනට මේක ඩ්‍රොප් වෙනවා. එතකොට ඉතින් සාමාන්‍යයෙන් වෝල්ට් 24කට වගේ තමයි අඩු වෙන වෝල්ට් එක. අපි දැන් බලමු මේක කොහොමද සවුන්ඩ් එක කියලා. දැන් මම පවර් දෙනවා. පොඩ්ඩක් හම්මයක් කියන අපි බලමු. I can feel my heart rate, adrenaline pressure. It's stormy weather, lightning, thunder, pouring weather. Yo, I'm a go-getter, try to do it like me, better do it better. I got a mind that's clever, the beast inside is competitive as ever. I'm conscious, my subconscious, an accomplice to me. I promise the darkness, I can honest believe. It don't cross me, I might lose control of the lost beast. So, my brain's out with the key control, but fight or flight. ඔයාලුනේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සුපිරිම සවුන්ඩ් එකක් එනවා. ඒ කියන්නේ වෝල්ට් 12ට වගේ නෙවෙයි, ඊට වඩා හොඳ පංච් එකක් තියෙනවා වෝල්ට් 24ෙන් දුන්නාම. වෝල්ට් 24ක් දීපුවම උපරිම සුපිරිම ක්වොලිටි සවුන්ඩ් එකක් එනවා. ඔයගොල්ලන්ට ඉතින් මේ ක්වොලිටිය මං හිතන්නේ මේ YouTube වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් වෙයි කියලා. මොකද අපි ෆුල් වොලියම් දුන්නාම ෆෝන් එකේ මයික් එකට පික් වෙනකොට පොඩ්ඩක් ඩිස්ටෝෂන් ගතියක් එනවා. ඒ හින්දා මං හිතන්නේ ඔයගොල්ලන්ට ඒ උපරිම ක්වොලිටිය ඇහි කියලා. නමුත් මේක සුපිරිම සවුන්ඩ් එකක් තියෙනවා. ඒ කියන්නේ සද්දේ දෙගුණයක් විතර වැඩි වෙනවා වෝල්ට් 24ක් දුන්නාම. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් ගිහින් එන්න. සුබ දවසක්.